කියනවා නම් වැඩක් කරන දැනගනින් එච්චරයි. මට හිගේ මොලේ තියෙන එකා. වද නැතුව එළියට බැහැලා සද්දයක් දාන්න. තමන් හුත්ත මොලයක් නැත්තම් උඹට මෙතනම ගාලා මං. වරෙන් එළියට. ඒක තමයි බං. කොහෙත් එකයි බං. මේ වැදුනේ තියෙන එකයි නම් බෑ බං පොඩ්ඩක්. නෑ බංකෝ. දැන් නවත්තන්න කිව්වම නැවැත්තුවේ නෑ. ඉතින් උඹට ඕන විදිහට මම වාහන නවත්තන්නේ. 2,000 years later. උළු බලන්නේ මොකද? උළු බලන්නේ මොකද? උත්තෝ. මොකද ඔලු පලන්නේ යා? ඊයේ බං ලැජ්ජ නැද්ද? මනුස්සයා පලාගෙන අපි එළියෙදින් ලි බං කරේ එළියට ගන්න. දිනගයා යුතුයි සියලු දේ හැර අකුසල් කුසල් ගැනට වෙදි බැර මහ ඇවිලෙන සුළුයි බාල වෙන සැර කල්පයක් විස මිස නසනවා හැර මේ රෝ මේ කොල්ලෝ ඉන්නේ මෝල් වේසෙන් හිටිය බං ඉන්නේ මං ඌරු වේසෙන් පරාට පොල් පොටි සමවාරු තෝසෙ මගේ පානුයි ලුකයි පුරෝලා මේසෙ මහචාර වනචාර උඹ මම වාචාල බලකාර කටකාර අවතාල පාතාල ආවේශ උනදාට සංසාරේ අවසාන දුටුවාම කම්පාවේ සංවේදී ජනතාව ඌ කරත් මූ කරත් දෙන ප්‍රතිචාර. ශබ්ද නොසැලෙන දිය නිග මුහුදට වඩා very danger. මේ මමයි උඹයි නොදන්න දළු පොත පීරපු සුවඳ සුකුමාල ඒන්ජල්. ඒ බං ඇලා නැවතුවේ. ඉවසීම මේ අප විසින් අපිවම වෙනසීම. උඹ සෙල්ලමේ පොර මම කැමති. Another one. අතිගුණ අතින්. මහත්තයෝ අයිය අර මහත්තයෝ මාර වුණානේ ඇයි? And another one. ඔය පොලිසියද? අම්මට. ඔව් ඩියුටිද? මේ ඔය තුන් දෙනාම පොලිසියේද? ආ හිතුණා. ආ තුන් දෙනාම පොලිසියද කියන්නේ? ඒක තමා හරි හරි හරි. අනේ පලයන් බං. මම ඒත් බැලුවා මොකද මේ ඒ කියන්නේ කෙන්න නෙවෙයි කියන්නේ අම්මට උඩු. වෙන්නේ නැත්තේ කියලා. හරිද? සාමාන්‍ය ක්‍රිස්ටෝෆර් පත්තරේ බලවනේ පොඩ්ඩක්. ඔය වගේ වෙලාවට දෙනවනේ. පත්තර ඔන් කරලා වෙන්නන්න ඕනේ නේ. නෑ පොඩ්ඩක් ආ රේට් එක පත්තර ඔන් කරලා දැන් ඇවිල්ලා ඔතන පත්තර ඔන් කරලා පුක දෙන්න එපා හරිද? මේ ගහන්න. ඒක දන්නේ නැද්ද? කටහඬ වෙනස් වුණා තමයි හුත්තෝ වරෙන් පුක දෙන්න නැතුව හරිද? මට කටහඬ වෙන නෑ පොන්නේ හරිද? Wait, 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 wait. කැමතිම හැබැයි ගති ගුණ අතින් චියන් දීම බයකට මා හිම් කරාද ඉවසීම මේ අප විසින්.